గము శ్రీలంక అగెన్ పటాంగము సవిచ్ ఆర్తికే సవి బల కెన్నువే జనాధిపతి రణిల్ విక్రమసింఘ బెత్తమణి ఒబతుమాయి రట వటామ రట పురామ ఎకా పిట ఎకా వెటిలా దుక్కింద కాల పరిచ్ఛేద నిమాకలే జనాధిపతి రణిల్ విక్రమసింఘ బెత్తమణి ఒబతుమాయి ఎత్త కియన సత్య దకిన ఇదిరే దకిన నాయకయా ఒబతుమాయి అతికరు జనాధిపతి రణిల్ విక్రమసింఘ బెత్తమణి సతుటిన్ గౌరవెన్ ఆదరెన్ భక్తియెన్ యుక్తవ ఆరాధనా కరు లబడవా ఒబతుమన్ ఇహలిన్ దినవడ కేగల్ దిస్త్రిక్కే మావనల్ ఆదరణీయ జనతావ ఆమంత్రణయ కరండట అతికరు జనాధిపతిమంట రణిల్ విక్రమసింఘ బెత్తమంట మాతృభూమియట గ్యాస్ సిలిండరట జయ వేవా జయ శ్రీ వేవా జైన్ జయమ వేవా గరుతర మహాసంగరత్నే అవసరాయి ఇస్లాం పూజక పక్షే అవసరాయి ఎమతివరుని ఆండుకారతుమని మంత్రివరుని సంభావని అముత్తని మిత్రవరుని మమ మీట పెర మావనెల్ల వేదికావేం కథాకరే మమ మీట ఇస్సెల్లా మావనెల్లది కథాకరే ఎక్సత్ జాతిక పక్ష వేదికావలి వెలిగమ్మని ఎమతుమాయ కాలేందాం మగ జాతీయక్ మంగ్ కథాకరే మే వేదికావల ఎక్సత్ జాతిక పాక్షిక అంట అది మా మెతంట అవిలతి ఎన్నే సీలు దిన ఎక్కమ కథాకర రట అమారు కాలే మం బే మం బారగత్ హెమ ఎక్కినాగిమ సహయోగే లాగత్త హెమ ఎక్కినామ జీవత్ కెరువ మమ ఏక కరే ఎక్సత్ జాతిక పాక్షిక హటియట మగే నాయకతుమా జేఆర్ జయవర్ధన మైతుమా అపిట ఉగన్నల తిబునా రటట అమారు కాలే పక్ష అమతక కల్లా రట గెన హితన్న కియలా ఇంక విశేషమ్మ ఎగ్దాస్ ఎగ్దాస్ నమసీ హత్యకే జేవీపీ కెరళ్ళతిమునే అవస్థావేది విపక్ష నాయకటయా కివ్వా మంగ్ అపి మే అవస్థావేది అపే సహయోగి ఆండుట దినో మే క్రమే ప్రజాతంత్రవాది క్రమే ఆరక్షాకరంట కీల ఏ అవస్థావేది అపే పక్షే తరుణ సంవిధానే లేకంతుమ హిరబాట అరంతిబున జయా జయవర్ధన మైతుమాకి పుతా హిరబాట అరంతిబున ఎతుమకి ఇవ్వా మగే అపే యుతుకమతి ఎన్నే ఏ అవి పస్స విసనగమ్ము రటబేరకన్నది ఏవకిమ తమాయి ఎగ్దాశ్రమసి అసుగునమే జేవీపీ కెరళ్ళ తిబునే అవస్థావేది బండార నాయక మెతినియ ప్రేమదాస జనాధిపతి ఆరాధనట అవిల్ల మునగైల ఇతను అనురుద్ధ రత్వత్ మహాత్మ్య మమ హిటియా విదీబి విజయతుంగాగ మైతుమా హిటియా రంజన్ విజయరత్న మైతుమా హిటియా కివ్వా మేక అవసాం కరణ అపి హముదావట క్రియాకరణ సంపూర్ణ సహయోగి దేనో కీలా విశేషేమ ప్రేమదాస జనాధిపతితుమా ఘాతనే కరపు అవస్థావేది ఎతుమి అవిల్ల కివ్వా అపి బలన్న మీ రట స్థావర భావే తియాగన్న ఒయగొల్లే పక్షేం జనాధిపతివరు ఎద్దాన్న మీ అవస్థాది ఔలక్కెత్తి కరగంటూ ఉమనా నేకి అన్న ఏమ మే పక్షాతర తీయనో మే పక్షాతర ఎకత ఎకతు వేళ వెడ కట్టుతాక కరంట తీయను రాట అమారు అవస్థావిది ఏ నిసా హెమ పక్షెమ్మ మెతన ఇన్నో సందానే ఇన్నో శ్రీలంక నిదాస్ పక్షేం ఇన్నో యుఎంపీఎం ఇన్నో అనిక్ పక్షలింగ్ ఇన్నో ఇతిమ్మ ఎక్సత్ జాతిక పక్షాట కీనో
ஜேஆர் ஜவர்தன ஜனாதிபதித்துவம் அனுகமனே கரணோன பிரேமதாச ஜனாதிபதித்துவம் அனுகமனே கரணோன அதாபி பக்ஷ தேசபாண்ட இசல்ல ரட்டகன இத்தலா கிரியாகரண்ட கீழ கௌரவாரி மட்ட சோதனா கரணோன மம கீம் மே பக்ஷக்கு எகதுனா கீழ நே ஏ பக்ஷ மகே ஆராதனாவா යා UMP කාර්යයෙන් නෙමෙයි කියලා මං කියනවා. දැන් UMP කාර්යෝ කියන්නේ එක්සත් ජාතික පක්ෂයටත් වඩා ඉහළ තැනක්. එක්කෙනෙක්වත් UMP කාර්යයෙන් නෙමෙයි කියලා මං කියනවා. මෙතන අපිට තියෙන්නේ රට වැටුනේ අවස්ථාවේ අවුරුදු දෙකට ඉස්සර පක්ෂ ගැන හිතන්නේ. පක්ෂ ගැන හිතුවනම් විපක්ෂ නායකතුමා තමයි විකල්ප අගමැති. එක්සත් ජාතික පක්ෂය අනුන විපාකන විපක්ෂ නායකතුමාගේ එක බාර ගන්න ඕනේ. ඉතින් බාර ගන්න නැත්නම් එක්සත් ජාතික පක්ෂේ නෙමෙයි මම්බුණා කරන්න. ඒ නිසා අපි මෙතෙන්ට වෙන කවුරුත් නැති අවස්ථාවේදී එදා ගෑස් පෝලින් තිබුණේ, තෙල් පෝලින් තිබුණේ, බෙහෙත් පෝලින් තිබුණේ, එදා ප්‍රචණ්ඩ ක්‍රියා තිබුණේ. ඔබ හැම එක්කෙනාම දුක් වින්දා. හැම එක්කෙනාම දුක් වින්දා. පැකිය පොලිමේටියද? පැකිය පොලිමේටියද? ගෑස් නැතුව කොච්චර කල් හිටියද? ත්‍රී වීලර් එකට ඉන්ධන හොයාගෙන හිටියද? එහෙම අවස්ථාවක මම රට බාරගත්තේ ඒක නැති කරන්න. ඒක නැති කරන්න. මට මේ සියලු දෙනාම දුන්න සහයෝගය නිසා අපි ඇත්ත වශයෙන්ම රට ගොඩ ගන්න පුළුවන් වුණා. මෙතනින් දෙන්නෙක් වැඩ කරේ මං එක්ක. අපි ඔක්කොම එකතු වෙලා මේ තත්ත්වයට රට ගෙනාවා. අද අපි ආර්ථික ස්ථාවර භාවයට ගමන් කරනවා. සම්පූර්ණ මෙතෙන්ට ඇවිල්ලා නැහැ. ඒත් ගමන යන්නේ. ඒ ගමන අපි හොඳට යන්නේ. අපිට ජීවන වියදම බර අඩුවෙලා අපිට සහන ලබා දෙන්න පුළුවන්. අපි බලන්නේ බර තවත් අඩු කරන්න. ආදායම් වැඩි කරන්න. අලුත් රැකියා බිහි කරන්න. ආර්ථිකය ස්ථාවර කළා. ඒක අපනයන ආර්ථිකයකට පරිවර්තනය කරන. එතකොට තමයි අපි මේ සටනින් දිනලා තියෙන්නේ. මේ තරුණ තරුණියන්ට මේ දරුවට හොඳ අනාගතයක් තියෙන්නේ. අන්න ඒකයි. අවුරුදු 25ක් වෙනකොට යත 35ක්වත් නැහැ. ඉතින් ප්‍රශ්නයක් නැහැ. අන්න එහෙම තමයි තියෙන්නේ. ඔබේ දරුවන් ගැනත් හිතන්න ඕනේ. ඔබ ගැනත් හිතන්න ඕනේ. අපි අනාගතය ගැන හිතලා වැඩ කරන්න ඕනේ. අන්න එතෙන්ට තමයි ආවේ. ඉතින් මේ දුර යනවා නම් අපි මේ ගියේ මාර්ගය යන්න ඕනේ. අපි වැල් පාලම සම්බන්ධ වුණ මාර්ගය යන්න ඕනේ. එතනින් දැන් අයින් වෙන්න බෑ. සමහරු කියනවා බදු අය කරන එක නවත්වනවා කියලා. විකල්ප බදු නැත්තම් මොනවද කරන්නේ? ඒකට අපේ ආදායම අඩු වෙනවා. ඒ අය කියන්නේ වැල් පාලම කපලා යන්න කියලා. වැල් පාලම කපලා ගියොත් අපි යන්නේ ගඟට. එච්චරයි තියෙන්නේ. වැල් පාලමේ යනවද? වැල් පාලම කපනවද? එක එක අය කියනවා අපි මේ බද්ද අඩු කරනවා අර බද්ද අඩු කරනවා. මම බැලුවා ජනතා විමුක්ති පෙරමුණේ NPP මේ ප්‍රකාශය. මං හිතන්නේ ඇමතුම අඩු ගානේ බිලියන 200ක්වත් අඩු වෙනව නේද? ඊට වැඩි වෙන්න පුළුවන්. අඩුුණ එක කොහටද ගේන්නේ? ඒ කියන්නේ වැල් පාලම කපනවා. ඒ පැත්තෙන් බදු ආදායම අඩු කරනකොට මේ පැත්තෙන් කියනවා අපි වැඩියෙන් දෙනවා කියලා. මේක හරි වැඩන්නේ. ආදායම අඩු කළ කොහොමද වියදම් වැඩි කරන්නේ? ඒ ගණිතය දන්නේ නැත්තම්, ඒ ආර්ථිකය දන්නේ නැත්තම් මේ අය බලන්න වැල් පාලම එක පැත්තකින් කපන්න නෙමෙයි දෙපැත්තෙම කපලා දාන්න. ඇත්ත වශයෙන්ම ඒක හොඳ. ඒක මම කියුවා ඊයේ පිටු 232ක් තියෙනවා. මං හිතන්නේ හැම එක්කෙනාම කියවන්න ඕනේ. කියවන්න මාසයක් දෙකක් යයි. ඒත් අතරතුරේදී මතක තියාගන්න සැප්තැම්බර් 21 වෙනිදාගින් ඡන්දෙ දෙන්න.
ඉතින් අපි වැල් වැල් පාලම අතහරින් නැතුවයි මේ ගමන කරන්නේ. දැන් අපි ඒක ඉදිරියට ගෙනියන්න ඕනේ. අපි දැන් මේ ආර්ථිකයේ ස්ථාවරභාවය ඇති කළා, ඒකේ ප්‍රතිඵල ඔබට ලබා දෙන්න ඕනේ. ඒකයි මං ඉල්ලන්නේ අවුරුදු පහකින් අපි ආර්ථිකයේ ස්ථාවරය කළා. අපි අපනායන ආර්ථිකයක් ඇති කරන විතරක් නෙමෙයි, ඒ කාලේ වෙනකොට මේ කාලේ ඉඳන් මේ එන අවුරුද්දේ ඉඳන් ආහාර මිල අඩු කරලා දෙන්න, රැකියා බිහි කරන්න, මුදල් වැඩියෙන් එන්න, ආදායම් වැඩියෙන් එන්න, බදු බර අඩු කරන්න, උරුමය අස්වැසුම ඒ වගේම ක්‍රියා කරලා දෙනවා මේ අවුරුදු දෙක තුනේදී. අපනයන ආර්ථිකයේ සම්පූර්ණම ක්‍රියාත්මක කරනවා. මේකයි මගේ සැලැස්ම. අපි ආර්ථික කළමනා කරාම, වෙළඳාමෙන් එන ආදායම් රට වැඩි වුණාම, ආර්ථිකය සංවර්ධන වීමෙන් අපි ශක්තිමත් වෙලා තවත් මුදල් අපි එක්ක තිබුණාම, එතකොට අපිට පුළුවන් බඩු මිල දරා ගන්න හැකි විදියට ක්‍රියා කරන්න. අපිට පුළුවන් ඇත්ත වශයෙන්ම එතකොට මේ ප්‍රමාණිකූල එන අවුරුද්ද ඉඳගෙන බදු ගැන හිතලා බලන්න. ඒ දැන් ගිහින් කරොත් ඔබ ඔක්කොම සියලු දෙනාම වැටෙනවා. මම මේක කියන්නේ මට අමාරු එකක් වෙන්න පුළුවන්. ඒත් ඇත්ත කියන්නේ ඔබට හොඳ අනාගතයක් තියෙන. දැම්මම ඩීසල් මිල අඩු වෙලා, පරිප්පු මිල අඩු වෙලා, පිටි මිල අඩු වෙලා, සීනි මිල අඩු වෙලා මේක තවත් අඩු කරන්න ඕනේ. ඒත් ඒක කරන්න පුළුවන් ආර්ථිකය සංවර්ධනය කළා, ඒකට අලුත් ව්‍යාපාර ඇති කරන්න, නව ආදායම් මාර්ග ඇති කරන්න, ඒකෙන් බදු බර අඩු කරන්න. අපි එන සංචාරක කණ්ඩායම 125 ඉඳන් 50 කරාම ආදායම් වැඩි වෙනවා. අපිට මේ ආයෝජනයේ ඇවිල්ලා කර්මාන්ත ශාලාවම වැඩි වෙනවා. කෘෂිකර්මයේ නවීකරණම් වැඩි කරනවා. අන්න ඒ අනුව තියෙන්නේ. ඒකට තමන්ගේ අතේ මුදල් තියෙනවා. තමන්ගේ අතේ රැකියාව තියෙනවා. අපිට ශක්තිමත් ආර්ථික පදනමක් ඇති කරගන්න පුළුවන් වුණා. දැනටම මේ ආර්ථික ඇතිකරන්න වුමනා ප්‍රධාන නීති හතර අපි සම්මත කරලා තියෙනවා. මහ බැංකුව පනත, ශ්‍රී ලංකා මහ බැංකුව පනත, ඒ වගේම රාජ්‍ය ණය කළමනා කරන පනත, රාජ්‍ය මුදල් පනත, ආර්ථික පරිවර්තන පනත. ක්‍රියාත්මක කරන්න විතරයි තියෙන්නේ. අනික් අහෙම කරන්න ලෑස්තිද? මොකද්ද සජිවේ කියන්නේ? සජිවේ තාම තමන්ගේ ප්‍රතිපත්ති මොකද්ද කියලා දන්නේ නැහැ. එක පැත්තකින් හර්ෂද සිල්ලමයිතුමා කියන මේක අපේ ප්‍රතිපත්තිය කියලා, අර පැත්තෙන් ගොඩේවා කියන නාලක ගොඩේවා කියන මේක අපේ ප්‍රතිපත්තිය කියලා. මහා කඹ ඇදිල්ලක් තියෙන ඉතින් කඹේ කැඩෙන්න ඕනේ අන්තිමට. වෙන එකක් සිදු වෙන්නේ නැහැ. ඉතින් ඒගොල්ල ලෑස්ති නැහැ. බ්‍රහස්පතින්ද අපේ සම්පූර්ණ සැලැස්ම මගේ ප්‍රතිපත්ති ප්‍රකාශයෙන් දෙන්න. අපේ දර්ශනයයි සැලැස්මයි අලුත් ලංකාවක් ඇති කරන්න. ඔබටත් ඕන මේ රටේ දේශපාලන ක්‍රමය වෙනස් කරන්න, ආර්ථික ක්‍රමය වෙනස් කරන්න, හොඳට ජීවත් වෙන්න. මෙන්න මෙහෙම තරුණයන් ඉන්නවා, එයාට අතේ මුදල් ඕනනේ, නැත්නම් ගෑනු ළමයි වදහ බලන්නේ. හරි වැඩි. ඉතින් එහෙම දියුණු කරන්න ඕනේ. අපි ඉස්සරහට යන්න ඕනේ. ඔයාගේ ගෑනු ළමයි ඔයාගේ බැලුවේ දිහා බැලුවේ කාලේ දැන් ඉවරයි. ඉතින් අපි දැන් ඉදිරියට යමු. ඒකයි මං කියන අපි එකතු වෙලා යන්න ඕනේ. අපි ඉදිරියට යමු. අපි ඉගෙනගෙන තියෙනවා. මගේ කෘෂිකර්ම නවීකරණය මම ඉගෙන ගත්තේ ඩඩ්ලි සේනනායක අගමැතිතුමාගේ. අයි පාසල් ගිය කාලේ පටන් ගත්තා. එහිට අගමැති. මේ කෑගල්ලෙන් අපි ඉගෙනගෙන තියෙනවා. සතර කෝරෙන් ඉගෙනගෙන තියෙනවා. තුන් කෝරෙන් ඉගෙනගෙන තියෙනවා. ඒ නවීකරණේ අපි මෙතනින් ආරම්භ කරමු. පළතුරු වගා කරන්න පුළුවන්. අලුතෙන් පුළුවන්
කටුනායකට අප නෑනේ යවන්න. ඉතින් මේ නිසා දූරියන් වගා කරන්න කියලා. ඒක හොඳයි. චීනයට යවන්න පුළුවන්. මේ ඉතින් විශේෂයෙන්ම අපි බලන්න ඕන ඔබේ අනාගතය ගැන. තියෙන එක නැති කරගන්නවද? තියෙන එක ආරක්ෂා කරනවද? මෙතුමගේ අනාගතය ගැන බලන්න ඕනේ. අවුරුදු 25කින් අනාගතයක් තියෙනවද නැද්ද? ඒ තියලා හිතලා 21 වෙනිදා ගිහින් ගෑස් සිලින්ඩර් ළඟින් කතිරි ගහන්න. ඒක නැකරුවොත් ගෑස් සිලින්ඩර් නැති වුණොත් මට බයින්න එපා. සියලු දෙනාටම ස්තුතියි. මට තව එකක් කියන්න අමතක වුණා. මම බීඩි කර්මාන්තය අමතක කරේනේ. අධිකරණ ජනාධිපති මණ්ඩල ගෑස් සිලින්ඩරයට බාවට ලචරතාවට ගරු ජනාධිපති මණ්ඩල රටට පණ දුන් නායකත්වයට රටට ශක්තිය දුන් නායකත්වයට අධිකරණ ජනාධිපති මණ්ඩල ගෑස් සිලින්ඩරයට ජය වේවා ජය ශ්‍රී වේවා. மக்கள் பரிதவிக்கும் போது அவர்கள் கண்ணீர் துடைத்த ஒரு தலைவர். அது மட்டுமல்லாமல் அறிவோடான போகட்டும் மக்கள் வாழ வேண்டும் என்று நினைத்து சவாலை ஏற்ற தலைவர் ஐஎம்எஃப்ஓடு பேச்சு நடத்தி நாட்டுக்கு நிதி கொண்டு வந்த தலைவர் ரணில் விக்ரமசிங்க அவர்கள். Nah.